It's Sarasana time. It's Saratan. Saratan. මම කියන ගත්තියේ it's Sarasana time baby කියලා බලන්නකො චොක උනා. Saratan. නෑ කොහොමද Saratan time. Hi foodies. ඔන්න අලතම්බන ගමන් ඉන්නේ. අද ආතල් කිචන් එකේ අලතම්බනෝ. ආතල් කිචන් එකේ ආතල් ස්නැක් එකක් හදන්නයි හදන්නේ. අලතම්බීමෙන්ද හදන්නේ ඒක? ඔව්. අලතම්බීමෙන් හදන්නේ. ඒ කියන්නේ ඒක පටන් ගන්න තියෙන අලතම්බලා. ඔව්. වෙන මුකුත් කරන්න කලින් අලතම්බ ගන්න. ලුණු හැම දාලා. ඒ කියන්නේ මේකේ තියෙන අමාරුම වැඩේ අලතම්බන එකද? ඔව්. අනිත් ඒවා නිකන් ඔයා කරන කපන කොට නේම. ඇත්තම කිව්වොත් මං අලගෙඩිය මෙහෙම මේ අලගෙඩිය කපලම තමයි තම්බන්නේ. මේ සමහරවර අලගෙඩිය පොත්ත පිටින්ම තම්බලා ඊට පස්සේ අර පොත් එහෙම මයින් කරනවා. මං කරන්නේ ඒව දන්නේ නැහැ. ඒව කියන්නේ මං ඒව දන්නේ නැහැ. ඒව කියන්නේ මං ඒව දන්නේ නැහැ. එක එක්කෙනාට කැමති විදිහට කරන්නේ. මං දන්නේ එකම ක්‍රමය එහෙම කපලා තම්බන එක. මං ආස මෙහෙම. ඊට පස්සේ මේ කෑම එක හදාගන්න අපිට තියෙනවා ලුණු, මාළු මිරිස්, කරපිංචා, තක්කාලි, දෙහි, චීස්, ඊට පස්සේ මුරුක්කු, රටකඩු. ඊට පස්සේ මට මෙයා කිව්වා මේ තියෙන ඔක්කොම ටික චූටි කෑලි වලට කපන්න කියලා. අනේ වේ චූටි කෑලි වලට කපන්න කිව්වේ ලුණුයි, මිරිසුයි, මාළු මිරිසුයි, තක්කාලි, කරපිංචයි ඈ. දෙක කපන්න ඕනේ නැහැ. මේ ගෙඩියක් චූටි වලට කපලා නිකන් ඉන්න තමයි වෙන්නේ ඉතින්. මේවා චූටි කෑලි වලට කපන්න ඕනද? ඔව් කපන්න. ඒක බඩේදී කපා ගමු. මුරුක්කුයි. කපනකොට ඒක පොඩියට කපා ගමු. දත් වලින්ද? ඔව්. මේද්ද චූටි මේද්ද? කවුද ඌචි චූටි කියන්නේ? ඔයාදී ඔයගොල්ලන් චූටි කියන්න බෑනේ නේ. ඕ. මම ලොකු මේ චූටි ඇද්ද? බලන්නනේ වගේ හැකියාව. මටවත් නැහැ මෙහෙම හැකියාව. ඉතින් ඔයා කරන්නේ මේ හැකියාව වෙන්න. මටත් මේ හැකියාවක් තිබ්බේ නෑ වදින්න කලින්. බැන්දර පස්සේ තමයි මේ හැකියාව ආවේ. ඔයාට උනේ මොකක්ද දන්නවද? බැන්දර පස්සේ හැකියාව මොට වුණා. ඇයි ඉතින් ඔයා බැන්දර පස්සේ උයන්නේම නෑනේ ලේසියකට. උයන්නේ මේ ඒව කපන්නේ කොටන්නේ නෑනේ. බුචි කපන්නේ කොටන්නේ ඔයා. මික්ස් ඇන්ඩ් මැච් කරන්නේ මම. මේ ඒ කාලේ අම්මා ඔයාට කියන්නේ වැඩ කරවගත්තද? ඔව්. අහන්න ඕන අම්මගෙන් දැන්. ඉල්ල. ෂුවර් එකට අම්මා ඔයාගේ මේ වැඩ කරගෙනත් නෑ. නෑ ඉතින් මං තනි. ඒ උරතලේ තමයි වැඩිට ගිහිලා තියෙන්නේ. ඉතින් මාත් හුරතල් කරන්න ගත්තේ නෑ ආව. ගෙදරට හුරතලේට හදලා ඊට පස්සේ බැන්දර පස්සේ මමත් හුරතල් කරන්න ගත්තා. එහෙම තමයි බුචි වෙන්න ඕනේ නැත්තම් හිතෙනවනේ අනේ ගෙදර ඉන්න කාලේ මං හොඳට හුරතලේ හිටියා දැන් මේ බැඳගෙන කරගත්ත වැඩක් කියලා. මට ඒ ෆීලින් එක නෑ බුචි. ඔයාට පින් සිද්ධ වෙන්න. ඒ කියන්නේ දෙමව්පියෝ තමයි වරද්දලා තියෙන්නේ. හුරතල් කරලා ඕන්ට වඩා. වරද්දලා තියෙන්නේ. ඔව්. ඕන්ට වඩා හුරතල් කරන්න බෑ කිසිම කෙනෙක්. දන්නවද? ඕන්ට වඩා හුරතල් කරොත් ඉතින් ඔයා වගේ කට්ටිය තමයි බිහි වෙන්නේ. බලන්න ඉතින්. නරක් වෙලා දී. රටටම සම්පතක්. මේ තක්කාලි නම් චූටි කැලි කපන්න බෑ කොචි. අනේ ඕනේ. චොක වෙනවා. තක්කාලි ජොහර වෙනවනේ. හිමීට. හිමීට කැපුවද හයියෙන් කැපුවද කියන මේක වැඩි තියෙන්නේ. ලාවට පොඩ්ඩ ටච් වෙන්න. මං හිතන්නේ ඒකට ක්‍රමයක් ඇති බුචි. ඉතින් දැන් එහෙනම් දාන්නේ මිනිස්සු කොහමද? ඒ තක්කාලි වල අපිට හම්බෙන තක්කාලි වලින් චොක චක්කාලි හම්බෙන්නේ අපිට. චොක චක්කාලි හම්බෙන්නේ අපිට. මන් ලුණුයි මාළු මිරිසුයි තක්කාලි කරපිංචයි ඔක්කොම ටික ලස්සනට කපලි වුණාට පස්සේ මෙයා ටක් ගාලා මේ අල ටික කපන්නම් කියලා බාරගත්තා. දැන් මේ තියෙන්නේ තඹගත්ත අල ටික. ඒකම ටිකක් ලොකු කෑල්ලනේ තියෙන්නේ. ඒකත් අපි පොඩ්ඩක් චූටි කෑල්ල වලට කපා ගන්න ඕනේ. මෙයා ඒක චොක කරයි දාන්න මම චොක කරයි දාන්න. දැන් මේක කපා ගන්න. දැන් මම මේ ටික මෙච්චර හොඳට කැපුවා නම් දැන් මම කොහොමද ඔක චොක කරන්නේ? තැම්බිලා තියෙන හින්දා මගේ අතින් උනත් චොක වෙන්න පුළුවන්. මම නිකන් ගත්තේ. දැන් මෙච්චර මේ චොක වෙන්න පුළුවන් තක්කාලි එකත් මම මෙච්චර ලස්සනට කැපුවා. පේනවනේ? එහෙම එකේ ආට මම විශ්වාස නැහැ. නෑ ඔයාට ඕනේ මොකක්ද දන්නවද? ඔයාටත් දෙයක් කරන්න පුළුවන් කියලා පෙන්වන්න. දැන් මං කියවනේ ඔයා හුරතලේට හැදිලා වැඩලා ඉන්නේ කිසි දෙයක් බෑ අරකයි මේකයි කිව්වනේ. දැන් ඔයාව ටක් ගාලා කපන්න ඉල්ලගත්තේ නෑ ඉන්න මං කපලා පෙන්වන්න. මටත් කපන්න පුළුවන්. එහෙම එකක් පෙන්වන්නනේ. නෑ අනේ. මගේ තුන් හිතකවත් එහෙම දෙයක් තිබ්බේ නෑ. ඔයාගේ හතරවෙනි හිතේ තිබ්බේ. ඒක. ඔය චූටි කියන්නේ ඕකටද? ඔව්. ඔය මොකක්දනේ ඔය චූටිද? නෑ එහෙම නැත්නම් මේ චොක වෙන්න නැති වෙන්න ඕනේ. ඒ කියන්නේ ගානට කැපෙන්න එපා යාල. ඒ ගොඩාක් චූටිත් නෙමෙයි ඒකනේ. ඒ කියන්නේ මේ ලුණු තරම් චූටියට නෙමෙයි කපන්නේ. ලොකු චූටි.
ඒ මධ්‍යම ප්‍රමාණයේ චූටි කැබලි වලට තමයි අල කපා ගන්නෙ. ඔය මොකද්ද ඔය චීස් වර්ගේ? මේක ඇත්තටම මෙන්න මේ වර්ගේ. බෝල චීස්. මෙන්න මේ බෝල චීස්. ඇපල් චීස්. ඇපල් ගෙඩියක් වගේ. අපි ගාව ගෙදර තියෙන ඔය චීස් ಜಾති ඒකයි මේක ගන්නෙ. වෙන චීස් ಜಾතියක් උනත් ගන්න පුළුවන්ද මේකට? මෙහෙම මේක චීස් නොදාවුනත් හදන්න පුළුවන්. ගෙදර දැන් මේකට මේ ස්නැක් එකට දාන්න පුළුවන් කියලා හිතන ඕන දෙයක් ඕගලන්ට තව එකතු කරගන්න පුළුවන්. මේක මේ මමත් මේ හිතලා ඇත්තටම මේක චීස් දාන්න ඕනෙමයි එහෙම එකක් නැහැ. මේක හිතන මේක දැම්මොත් හොඳයි. මේක දැම්මොත් තව රහ වැඩි වෙයි. වගේ හිතන ඒවා දාන්න. ඔයාට හිතුණා චීස් දාන්න. ගෙදර චීස් තිබ්බ වෙලාවට ඒක නිසා චීස් දානවා. අන්න හරි. රයිට් බොහොම ස්තුතියි. බොහොම පැහැදිලි පිළිතුරක් ලැබුණ අපිට ඒකට. දැන් මේ ඕන කරන අඩුම කුඩුම ටිකද? ඔව් මේ තියෙන අඩුම කුඩුම ටික. බුදු අම්මේ මුළු කුස්සියම තියෙනවනේ කුචි මෙතන. ඒකයි මං කලින්ම කිව්වේ මේකේ අවශ්‍ය සැරට කන අයට එහෙමයි සැරට කන්න නැති අයට එහෙමයි කැමති විදිහට තියෙන ඒවා ටික ඉතින් ආස දේවල් ටික දාන්න තියෙන්නේ. දැන් මෙහෙම දැක්කට පස්සේ මිනිස්සු බය වෙනවා. මෙච්චර ගොඩක් ඕන දෙයක් මේක හදන්න කියලා. නෑ ඒක තමයි දැන් මම පැහැදිලි කරේ උචි. ඒ කියන්නේ තීරණය කරන්න එපා. මේ කියන්නේ මේ ඔක්කොම ටික ඕනේ නැහැ. ඕනේ නැහැ. ඇත්තටම අපි දැන් තාම මේකේ මේ ප්‍රධාන අමුද්‍රව්‍ය මොකක්ද කියලා කිව්වේ නෑනේ මේ කෑමක මේ ස්නැක් එකට එන මේකට එන ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. කෝන් ෆ්ලෙක්ස්. කෝන් ෆ්ලෙක්ස්. ඒ කියන්නේ කෝන් ෆ්ලෙක්ස් වලින් විතරක් උනත් ඔක හදන්න පුළුවන්. ඔව් එහෙනම් ඉතින් කිරි දාලා කෝන් ෆ්ලෙක්ස් කන්න. මෙච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ නේ. දැන් මේ කෝන් ෆ්ලෙක්ස් එක කටට රසට ස්නැක් එකක් කරගන්න ආකාරය තමයි අපි මේ ආතල් කිචන් එකෙන් ඔබ වෙත ගෙන එන්නේ. දැන් තමයි හදන්නේ මොකද්ද කියලා හරියටම කිව්වේ. ඇත්තටමනේ අලතම්බලනේ පටන් ගත්තේ. හරි ඔන්න ඔහොම තමයි වැඩේ වෙන්නේ. ඒතර මේ කෝන් ෆ්ලෙක්ස් එක රස කරගන්න දේවල් ටික තමයි මේ තියෙන්නේ. ඔව්. කියයි යනවනේ පිළිවෙලට මොනවද කියලා. මේ දැන් මම මේකට ගත්තා ගෙදර තියෙන නිසා ස්වීට් කෝන් තියෙනවා ඊට පස්සේ කෑලි මිරිස් තියෙනවා මිරිස් කුඩු ගම්බිරිස් ඊළඟට තියෙනවා සෙසමි සුදු පාටයි කළු පාටයි ඊට පස්සේ තියෙනවා නයි මිරිස් ෆ්ලේක්ස් ඊට පස්සේ ඔරිගානෝ තියෙනවා ලුණු තියෙනවා සෝස් තියෙනවා මයනීස් තියෙනවා මුරුක්කු තියෙනවා රටකජු තියෙනවා ඒවා කිව්වා මං කලින්ම කෝන් ෆ්ලෙක්ස් තියෙනවා ඉතින් ආයෙ ගියම ඔක්කොම ටිකනේ දැන් ඊට පස්සේ මේ ඔයගලන්ට විනිවිද පේන බෝල් එකක් ගත්ත දේවල් ඔයගලලා ලස්සන විනිවිද පේන්න මොනද විනිවිද පේන්නේ නැති එක හදන්න බැරිද ඔක පුළුවන් නෑ මං අහන්නේ මේ කට්ටියට එන්න පුළුවන් ප්‍රශ්න මම ඒ කැලේ කිව්වම ඔයගලන්ට ලස්සනට පේන හින්දා කියලා කිව්වා බුචි හරි දැන් මුලින්ම මේකට අපි මේ ලස්සනට මම කපාගෙන තියාගත්ත අල එකතු කරගන්න. අල ඔක්කොම දාන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් දානවා. ඇයි ඊට පස්සේ ආයෙ උඩින් තව ටිකක් දාන්න පුළුවන් නිසා. ඊට පස්සේ මේකට මෙහෙම මුලින්ම ලුණු ගම්බිරිස් එකතු කරගන්නවා. මොකද නැත්නම් හොඳට මික්ස් වෙන්න ඕනේනේ. උචි කටට සැරටද සැරට සැරටත් නෙවෙයි සැරට නෙවෙයි සැරට මම මේ ටිකෙන් ටික මේ හැම එකෙන්ම දාගන්නවා එක සැරේ ඔක්කොම දාන්නකෝ බෑ ආයෙ උඩින් මික්ස් කරන්න දැන් මේ ටික අර ලුණුයි ගම්මිරිසුයි අලයි එක්ක මෙහෙම මික්ස් කරගන්නවා ස්වීට් කෝන් හැන්දකුත් අපි එකතු කරගන්නවා මනින්න මනලා දාන්න පොඩ්ඩක්. එහෙම නෑ. මනුම් මිනුම් නෑ. දැන් මේකත් එක්ක මේක මෙහෙම මික්ස් කරනවා. මේක මික්ස් කරන ගමන් මිරිස් කුඩු කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ ටිකක් දානවා. නෑ ආයෙ දැන් මම කමේ. කරපිංචා. පොඩිට කපපුවා. පොඩිට කපා ගත්තාම අපි නැත්නම් කරපිංචා අයින් කරනවානේ. අයින් කරවෙන්නේ නැහැ. මේකත් එක්කම කැවෙනවා. දැන් මේකටම අපි මේ මුරුක්කු රටකජු කජු එහෙම තියෙනවා නම් දාගන්න හොඳේ පටරහයි ඒවත් හැපෙන්නේ මේ මික්ස්චර් එක ගන්න එකේ වාසිය තියෙන්නේ මික්ස්චර් එකේ පරිප්පු කඩල ග්‍රීන් පීස් ඊට පස්සේ මේ මුරුක්කු කෑලි වගේ තියෙන වර්ග ගොඩක් තියෙනවානේ ඒ හින්දා මේ හොඳ ටේස්ට් එක වැඩි වෙනවා ඒ හින්දා මුරුක්කු ගන්න එකට හොඳයි මෙහෙමයි ඔයගලන්ට ඕන නම් මේක හදන්න නැතුව මුරුක්කු කියලා එකක් ගන්නත් පුළුවන් ඔවුනේ කට්ටිය බලය මොකටද අප්පා මෙච්චර මේ මහන්සි වෙන්නේ මුරුක්කු පැකට් එකක් ගෙනම කඩෙන් ගාලා මුරුක්කු පැකට් එක කෑවා කියලා. නෑ නමුත් මෙහෙමනේ දැන් කෑමක් එක හදා බැලීම් කරලා බලන්න ඕනේ. තව එක ඒවා එකතු කරලා රසවල් වැඩි කරලා එහෙම. ඕනම එකේ ගතිය තියෙන්නේ. දැන් මේකට අපි චීස් ටිකක් දාමු ඉතින් චීස්
වැටුණා මදි. මේ කරපිංච ටිකකුයි ලුණු ටිකකුයි වෙනම පොඩ තියා ගන්නවා මේ උඩින් දාගන්න සරස ගන්නවා වගේ. හරිද? ඔව් ඊට පස්සේ අපි ඔකට දැම්මද? ඔව් නෑ නෑ මේ සමහර ඒවා දාන්නේ උඩින් අපි දෙන්නට බෝල්ස් දෙකකට දාගත්තට පස්සේ සරස ගන්න දේව දාන්නේ. සරස ගන්න. ආයෙ වදාලා කවලම් කරන්නේ නැහැ. ආයෙ මොනවද සරස ගන්න දාන්නේ ඒව ටික? නෑ මේ ඒ තියෙන මොන හරි ඕන දෙයක් දාන්න බෑ. ඔරිගානෝ හැම මම උඩින් දාන්න හිතන්නේ සෝස් මයනීස් වගේ ඒවා. මේ ටික හැම උඩින් දාගන්න ඉන්නේ. දැන් මේවා මුකුත් නැත්නම් ඔයාලට පුළුවන් මල් දාලා සරස ගන්න. ගෙදර මොහරි මල් තියෙනවා නම් ගහෙන් මල් ටිකක් කඩාගෙන මල් දාලා සරස ගන්න පුළුවන්. පුචි මම ඕන ටික මල් දාලා සරසලා දෙන්න. කන්න පුළුවන් මලක්, කෙහෙල් මලක්. අර බැදපු කෙහෙල් මල්. ඔන්න මේක මික්ස් කරලා ඉවරයි. ඊින්ද දැන් අපි දෙන්නට කන්න පොඩි බෝල්ස් දෙකකට දාගන්න. එක හා සමාන ප්‍රමාණයෙන් යුත් බෝල් දෙකකට දාගන්නවා. ඒක නේද අනවශ්‍ය කෑල්ලකුත් කියවුණා. නෑ එහෙම කියන්න එපා අනිවාර්යෙන්. පුළුවන් නම් මෙයා මට මේ සයිස් බෝල් එකක් දීලා මෙයා මේ ලොකු බෝල් එකේ කාවි. එහෙමට එක්කෙනා. ඔයාමට අනුම් පද කියන්න එපා පුචි. මෙච්චර කීක දේවල් හදලා දෙනවා. ඉතින් වෙන කාට අනුම් පද කියන්නද කුචි මා? මට වෙන කවුද ඉන්නේ? අනුම් පදයක්වත් කියන්න. ආදරය කරන්නයි අනුම් පද කියන්නේ ඔක්කොටම ඉන්නේ ඔයානේ. දැන් මම වෙන කාටද අනුම් පද කියාගෙන ගියා නම් ඔයා බලයි මොකටද යකෝ මං ඉද්දි මේ වෙන කෙල්ලොන්ට අනුම් පද කියන්නේ? මාර වැඩක් නෙමෙයි ඒක. ගෙදර මං ඉද්දි වෙන කෙල්ලොන්ට අනුම් පද කියන්න තරම් වෙන කෙල්ල ලොකු වුණාද? ඒ වගේ දහසක් ප්‍රශ්න වලට එන්න පුළුවන්. මේ කොල්ලොන්ට තියෙන එක්ස්කියුසස් බලන්නකෝ ඉතින්. හරි. දැන් මම හදන්නේ මේක සරස ගන්න. ඉවර සරසලා. ඈ තාම තියෙනවා. ඉවරයි කියලා හිතුණාට ඉවරටම ඉවර නෑ. ඒ තලයටනේ. ඔව්. කළු තල සුදු තලයට. හරි සරසලා ඉවරයි. ඊට පස්සේ ඔරිගානෝ තියෙනවා නම් මේක වගේ රහ කරගන්න දේවල් තියෙනවා නම් දාගන්න. හදනට වඩා වෙලා කරන්නේ සරසන්න. මේ ගෙදර පොඩි සෝස් පැකට් එකක් ඉතුරු වෙලා තිබ්බා. මේකෙන් අර ගානට වටේටම දාගන්න පුළුවන් හින්දා මේකෙන් දාන්න තීරණය කරා. සෝස් බෝතලෙන් දැම්ම නම් අපිට කන්න වෙන්නේ සෝස් විතරයි. ඔන්න ඒකයි. එහෙනම් මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය සෝස් වෙනවා. මේකත් අත්‍යවශ්‍ය නෑ රහ වැඩි කරගන්න. right. සරස ඉවරයිද? සරසන ඉවරයි හදලත් ඉවරයි. ලස්සනයි ඈ. ඒ කුචියා මාර දක්ෂයනේ සරසන්න. ඒව තමයි පුචි. ලස්සනට කරන්න බෑ කරන වැඩේ. දැන් කොහොම හරි මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය මොනවද මේ කෝන්ෆ්ලෙක්ස් කියලා පේන්නේ නැති තරම් සරසලා තියෙන්නේ. ඔව් අන්න ඒකයි. එතකොට කියන්නේ තනිකර ස්නැක් එකක්, මික්ස් ස්නැක් එකක්. ඒ කියන්නේ මේකේ සරසනවා කියන එකේ අර්ථය මොකක්ද දන්නවද? මේකේ හදලා තියෙන ප්‍රධාන අමුද්‍රව්‍ය කෝන්ෆ්ලෙක්ස් බව කෙනෙක්ට බැලු බැලමට නොහැටෙන්න. වැටහෙන්නේ නැති වෙන ගානට නොහැටෙන්න. ඒ කියප එක වැටහුනේ නැහැ නේ. අඩුම ගානේ කියප එකවත් වැටහුන්නේ නැහැ. නොහැටෙන්න තමයි සරසනවා කියලා කියන්නේ. කොහොම හරි ඉතින් ඉස්සලම අර මම හැමදෙස්සම කියන වගේ ඇස් දෙක පින වෙන්නේ නැත් එපා. එහෙනම් තමයි මම එක එකව දාලා සරසගත්තේ. ඊට පස්සේ උඩින් දෙහි කෑල්ලක් දාගන්න පුළුවන්. දාන්න නෙවෙයිනේ. එහෙනම් දෙහි මිරික ගන්න. ආව්. මම හිතුවා දෙහි කෑල්ලක් දාගන්න පුළුවන් කිව්වම නිකන් උඩින් මෙහෙම කළා චොක් ගාලා දානවා කියලා. අයියෝ ඔයා මේක හදුවා එහෙම වන්න වෙන්නේ නැහැ. ඉතින් හරියට සිංහල භාෂාවේ වචන හරියට ප්‍රකාශ කරන්න. ප්‍රොනවුන්ස් කරන්නද? ප්‍රොනවුන්ස් කරන්න හරියට ප්‍රොනවුන්ස් කරන්න සිංහල භාෂාවේ වචන. සිංහල ලැන්ග්වේජ් එකේ වචන. සිංහල ලැන්ග්වේජ් එකේ වචන හරියට ප්‍රොනවුන්ස් කරන්න. හරි බ්‍රෝ. දැන් මේක හැන්දෙන්ද කන්න ඕන? ඔව්. අතින් මෙහෙම අරන් ඔහොම කන්න බෑ. කැමති විදිහට කන්න. හදලා දීලා තියෙන්නේ Tamanට කැමති විදිහට කන්න. කවලම් කරන්න ඕනද මේක කන්න කලින්? මම පුංචි වාගේ තියෙන ප්‍රශ්න දැන් වෙන කොහේ හරි කෑම කන්න ගියාම ඒක ඔයා මගෙන් අහලාද කන්නේ කොහොම කෑවද? අනේ බොරු කියන්න එපා. දැන් මේක හදුවානේ. ඊට ඔයාගෙන් අහනවා. හදලා තියෙද්දි කැමති විදිහට කන්න පුළුවන්. අනිත් එක ස්පෙෂලි කියන්න ඕනේ මේකේ දැන් අපි කෝන්ෆ්ලෙක්ස් නේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක. කෝන්ෆ්ලෙක්ස් එකේ කඩෙන් ගනිද්දි එක එක ෆ්ලේවර්ස් වල කෝන්ෆ්ලෙක්ස් තියෙනවා. මේ ස්නැක් එක හදාගන්නේ අපි කටට සැරටනේ. ඉතින් එහෙම වුණාම ඔයගලන් ගන්න ඕනේ ඔරිජිනල් කෝන්ෆ්ලෙක්ස් එක. කියන්නේ කිසිම ෆ්ලේවර් එකක් ඇඩ් කරපු නැති ප්ලේන් ඔරිජිනල් කෝන්ෆ්ලෙක්ස් එක. බත් කනවා වගේ පුජිවා කන්නේ. පොඩ කන්න. ඒක වට්ටාදල් පුජේ. ඒ කෝන්ෆ්ලෙක්ස් කියලා හිතන්න බෑ ඒක. ඒ මේක බත් එක කන්න පුළුවන් ව්‍යංජනයක් විදිහට. ඕ නිකන් අර මොකද්ද නිකන් මේ අර පපඩම් කනවා වගේනේ. ඕ. ඒ මාර ගතිය එක නම්. මේකට දාන්න පුළුවන් සොසේජස්. ඔව් සොසේජ් බෙදලා, චිකන් බෙදලා ඔය එක එක ඒවා දාලා මේක රස වැඩි කරගන්න පුළුවන්. බිත්තර.
සීෆුඩ් සීෆුඩ් නෑ. සීෆුඩ් නෑ. ඔය කැමති එකක් දාලා මේව කරන්න පුළුවන්. ඉතින් කට්ටියම කවුරු හරි වඳ හිතන්නකෝ ඔය ෆිල්ම් එකක් කට්ටිය සෙට් වෙලා බලනවා නම් එහෙම ඕන වෙලාවක මේක හදාගන්න පුළුවන්. දැන් අපි පොඩ්ඩනේ හැදුවේ. ඔයගලන්ට ලොකුවට හදාගෙන මේන් මීල් එකක් විතර ගන්නත් පුළුවන්. පට්ටම ගති කුචි. පට්ටම රහයි මේක නම්. ඒත් එක්කම තව ඔයගලන්ට හිතේම එකතු කරගෙන මේක හදලා බලන්න. හදලා බැලුවොත් මතක ඇතුව අපේ ආතල් ජීවිත Facebook group එකේ ෆොටෝ එකක් දාන්න. කමෙන්ට් එකක් හරි දාන්න. ඔයගලා මොනවද ඇඩ් කරේ? කොහොමද ඔයගලන්ට රසට ආවද කියලා මේක. කුචි දැන් cornflakes normal කන්නේ කිරිත් එක්කනේ. ඔව්. ඊට වඩා ආතල් මේක. ආ. අපි එක දවසක් හැදුවා මතකද cornflakes වලින් කට්ලට්. ඔව්. ඊට වඩා ආතල් මේක. මේක තමයි cornflakes වලින් කාපු ආතල් මේක. ඔව් මේක අර නිකන් ඉන්දියන් charts වගේ නේද අර නිකන් අර එහෙම. පට්ට රහයි. thank you so much එනවා ඔයාලට මේක හදන්න දුන්නට මට. මාරම රහයි. දිගටම මේක හදන්න. මරු. මොකද මේකට දැන් නම? නම අපි කියමු මේක උනත් සිලෙක්ට් කරන්න කියලා. ඔන්න බලන අයට පුළුවන් සමහර විට මේකට නමක් ඇති. ඔව්. මේකට මේකට කියන නම අපි දන්නේ නැහැ තාම. හරිද? ඒක නිසා ඔයාලට පුළුවන් මේ හදපු කෑම එකට නමක් යෝජනා කරන්න. cornflakes chart. cornflakes chart ඕන එක. හරි එහෙනම් thank you so much අපේ වීඩියෝ එක බලුවට. තාම අපිව subscribe කරලා නැත්නම් මේ වගේ කෑම සම්බන්ධ වීඩියෝස් දෙකටම බලන්න කැමති නම් අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒත් එක්කම අපි දෙන්නගේ පිස්සු විකාර ජීවිතයේ දේවල් බලන්න ඕන නම් අපි දෙන්නගේ තියෙනවා කුචි and බුචි කියලා channel එකක්. ඒකත් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ විතරක් මදි දිගටම වීඩියෝස් බලන්න. අපි Facebook ඉන්නවා, Instagram ඉන්නවා, TikTok ඉන්නවා, like කරලා follow කරලා touch එකේ ඉන්න. එහෙනම් ලබන සතියේ මේ වගේම කෑමත් එක්ක ආතල් වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න නම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල් එකේ ඉමු. ලයිට් එක මෙහෙම වෙනවා. මේ ෆ්ලිකර් වෙනවා මේ එළිය. ඔව් එයි. නලියනවා. ඔයා වගේමයි. දැන් හරිද බලන්න? නෑ ඒ මඩන්නේ. ඒ ලයිට් එක ඔෆ් කරලා හරියන්නේ නෑ නේද? මම එකක් හරි අඩු කරන්නේ නැද්ද මරියන්නේ නැද්ද? ඔයා ගාව තිබිල්ල ඔයාගේ පුරුදු වෙවිලා කැමරකටත්. ඔව් මම කියන්නේ නලියනවා. දැන් රැස් විහිදෙන සීන් එක. රැස් විදිහටම නලියනවා. එක විදිහකට ඉන්න බෑ නලියනවා. ඒකයි වෙලා තියෙන්නේ. Hi foodies. අලතේ දානවා. මොනාද කුචි? හතර කෑම අවද වෙනවා පුචි.